English preposition වල වැඩියෙන්ම භාවිතා වෙන preposition එකක් තමයි by කියන්නේ. ඉතින් මේ by කියන එක පාවිච්චි වෙන අවස්ථා 8ක් ගැන තමයි මේ වීඩියෝ එකෙන් අපි සාකච්ඡා කරන්නේ. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකන් එකතු වෙන්න. පළවෙනි යූසේජ් එක තමයි by plus place. මොකක් හරි ස්ථානයක් ගැන කියන්න අපි by එක ස්ථානයේ නම සඳහන් කරනවා. ඉතින් උදාහරණ වලින් තවදුරටත් මේක ඔයාලට පැහැදිලි කරගන්න පුළුවන්. The house is by a river. ගෙය තියෙන්නේ ගඟක් ළඟ. මෙතන ස්ථානයේ විදිහට ගන්නේ ගඟ කියන එක a river කියලා ගන්නවා. ඉතින් by එක ස්ථානයක් යෙදලා තිනවා. ඔයාට පේනවා ඇති ගෙදර තියෙන්නේ ගඟක් ළඟ. Kasun lives by a train station. කසුන් ජීවත් වෙන්නේ ට්‍රේන් ස්ටේෂන් එකක් ළඟ. දුම්රිය නැවතුම් පොලක් ළඟ තමයි කසුන් ජීවත් වෙන්නේ. I would love to live in a house by the sea. මුහුද ළඟ තියෙන ගෙයක ජීවත් වෙන්න මම කැමතියි. ඉතින් මම අපේක්ෂා කරනවා කියන එක තමයි would පාවිච්චි කරලා කියන්නේ. දෙවෙනි යූසේජ් එක තමයි by plus method of transport. ඔයා ගමන් කරන ආකාරයක් නැත්නම් ගමන් කරන වාහනේ මොන විදිහෙන්ද ගමන් කරන්න කියලා කියන්න by එකතු කරලා ඒ ට්‍රාන්ස්පෝර්ට් එක කරන විදිය සඳහන් කරන්න පුළුවන්. by train, by car, by boat, by plane, by taxi, by bus. මේ විදිහට ඔයා ගමන් කරන ඕනම විදියක් සඳහන් කරන්න පුළුවන් by එක. දැන් අපි උදාහරණ බලමු. Kasun went to Kandy by train. Kasun නුවර ගියේ train එකේ නැත්නම් කෝච්චියේ. I go to work by car. මම වැඩට යන්නේ කාර් එකේ. Our children have never travelled by plane before. අපේ ළමයි මීට කලින් කවදාවත් plane එකේ travel කරලා නැහැ. තුන්වෙනි යූසේජ් එක තමයි by plus method of communication. ඔයා sannivedanaya කරන්න පාවිච්චි කරන ක්‍රමයක් එක්ක by පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් by එක තමයි ඒකත් පාවිච්චි වෙන්නේ. by telephone, by post, by email, by fax. I spoke to her by telephone. ඔයා මේ දුරකථනය පාවිච්චි කරලා තමයි කාට හරි කෙනෙක්ට කතා කරන්නේ. I spoke to her by telephone. මං ඇයට කතා කළේ දුරකථනය පාවිච්චි කළා. I will send you the invoice by post. by post කියලා කියන්නේ තැපෑලෙන් ලියුමක් එවන විදියට එවනවයි කියන එක. මොකද්ද invoice එකක් කියලා කියන්නේ? ඔයා මොනවා හරි බඩු ටිකක් ඕඩර් කරනවා නම් ඒකේ ලිස්ට් එකක් තියෙන දේ කුවිතාංශය තමයි invoice එක කියලා කියන්නේ. මම ඔයාට invoice එක එවන්නම් තැපෑල්ලෙන්. ඉතින් by post කියලා ඔයාට කියන්න පුළුවන්. Please confirm the order by email. කරුණා කරලා මේ ඕඩර් එක තහවුරු කරන්න ඊමේල් එකකින්. ඔයා කාට හරි ඕඩර් එකක් දුන්නා නම් ඔයාට එවන්න පුළුවන් මැසේජ් එකක් ඔයා ඊමේල් එකක් දාලා මෙන්න මේ ඇනවුම ඕඩර් එක තහවුරු කරන්න කන්ෆර්ම් කරන්න කියලා. අපිට by පාවිච්චි කරන්න පුළුවන් මුදල් ගෙවීමේ ක්‍රමයක් දක්වන්න. by plus method of payment. ඔයාට කියන්න පුළුවන් by credit card, by check. We paid for the computer by check. කම්පියුටර් එකක් මිලදී ගත්තා නම් අපි ඒකට ගෙව්වේ චෙක් එකකින් නම් ඔයාට කියන්න පුළුවන් we paid for the computer by check. ඔයා චෙක් එකක් දීලා තමයි ඒ කම්පියුටර් එක මිලදී අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයාට ප්‍රශ්නයක් අහන්න පුළුවන් මේ විදිහට හොටෙල් එකකට ගිහිල්ලා කෑම කෑවට පස්සේ ඔයාට අහන්න පුළුවන් can I pay by credit card? මට පුළුවන් ද credit card එක පාවිච්චි කරලා ගෙවන්න. Can I pay by credit card? ඔයා දන්නවා ඇති by අපි පාවිච්චි කරනවා passive voice එකත්. ඉතින් passive voice එකත් අපි by පාවිච්චි කරන්නේ කොහොමද කියලා උදාහරණයකින් බලමු. The kitchen is being cleaned by Kasun. ඕගොල්ලෝ මේකේ ඇක්ටිව් වාක්‍යය දන්නවා නම් මේක කසුන් විසින් කරපු ක්‍රියාකාරකමක් කියලා ඔයා හොඳටම දන්නවා. ඉතින් ඇක්ටිව් වොයිස් වාක්‍ය වගේ නෙමෙයි පැසිව් වොයිස් වාක්‍යයේදී අපි කරන පුද්ගලයා ගැන ලොකු වටිනාකමක් දෙන්නේ නැහැ. කරන පුද්ගලයා අපි අන්තිමට තමයි සඳහන් කරන්නේ. ඉතින් by එක තමයි ඒ කරපු කෙනා අපි සඳහන් කරන්නේ. The kitchen is being cleaned by Kasun. මේ kitchen එක සුද්ධ කරනවා කසුන් විසින්. The book was written by Sarah. ඒ පොත ලියලා තිබ්බේ කවුද? ඒ පොත ලිව්වේ සාරා විසින්. මේක අතීත කාලයට අයත් passive voice වාක්‍යයක්. The concert was organised by our school.
කොන්සර්ට් එක කියලා කියන්නේ විවිධ ප්‍රසංග උළෙල වෙන්න පුළුවන්. ඒ වගේ උත්සවයකට තමයි කොන්සර්ට් එකක් කියලා කියන්නේ. was organized සංවිධානය කරලා තිබුණේ by our school. අපේ පාසල විසින් කියන්න තමයි මෙතෙන්දි by පාවිච්චි වෙන්නේ. ඒ වගේම අපිට by පාවිච්චි කරන්න පුළුවන් reflexive pronoun එක. මම මෙතෙන්දි reflexive pronoun ගැන කතා කරන්න යන්නේ නැහැ. මම වෙන වීඩියෝ එකක් කරලා තියෙනවා reflexive pronoun ගැන. ඔයාට පුළුවන් ඒක search කරලා බලන්න. ඉතින් මේ reflexive pronoun වලින් කියවෙන්නේ අපි ගැන, ඔයා ගැන, ඔයා විසින්ම, අපි විසින්ම, ඔවුන් විසින්ම කරපුවයි වගේ වාක්‍යයක් කියනවා නම් අපිට පුළුවන් reflexive pronoun පාවිච්චි කරන්න. by myself, by yourself, by himself, herself, itself, ourselves, yourselves, themselves, ඔබ විසින්, මා විසින්, ඔවුන් විසින්. ඉතින් මේ විදියට පාවිච්චි කරන්න පුළුවන් by එකම. දැන් අපි උදාහරණ බලමු. I enjoy reading by myself. මම කියවලා මම ගොඩක් විනෝද නැත්නම් මේ කියවන වැඩෙන් මම තෘප්තියක් ලබනවායි කියන එක තමයි මෙතන by myself කියලා කියන්නේ. Sarah is studying by herself. Sarah කියන කෙනා ඇය විසින්ම තමයි ස්ටඩි කරනවා කියලා කියන්නේ මොකක් හරි අධ්‍යයනය කරන්නේ ඇය විසින්ම තමයි, තනියම තමයි දෙයක් කියවලා කරලා ඉගෙන ගන්න. ඉතින් Sarah studying by herself කියන්නේ අන්න ඒක. Parents often go on holiday by themselves. එයාලම තමයි නිතර හොලිඩේ එකක් ගත කරන්න යන්නේ. නිවාඩුවක් ගත කරන්න නිතර දෙමව්පියන් යනවා එයාලා විසින්ම. දැන් අපි බලමු by එක කොහොමද ing verbs පාවිච්චි කරන්න කියලා. මෙතන question එකක් සහ answer එකක් තියෙනවා. බලමු question එක මොකක්ද කියලා. How can I turn on the radio? මං කොහොමද මේ රේඩියෝ එක දාන්නේ, නැත්නම් මේක on කරන්නේ කොහොමද කියන තමයි how can I turn on the radio කියලා කියන්නේ. ඊට පස්සේ answer එක දෙනවා කවුරු හරි by pressing the button. මේ by pressing the button කියන එක තමයි මෙතන ing වෙලා තියෙන්නේ. ඒකේ සිංහල තේරුම තමයි ඔයාට පුළුවන් එක බටන් එක එබීමෙන් කරන්න. අන්න එකට තමයි මෙතන by පාවිච්චි වෙන්නේ ing එකත් එක්ක. අපි දැන් බලමු by එක කොහොමද කාලයක් පෙන්වන්නේ, නිශ්චිත කාලයක් දක්වන්න කොහොමද අපි by පාවිච්චි කරන්නේ. by plus time expression. ඉතින් උදාහරණ වලින් තවදුරටත් මේක පැහැදිලි කරගමු. Guests must vacate their hotel rooms by 11 am. මෙතන vacate කියන වචනය ඔයාට අලුත් ඇති. ඉතින් vacate කියලා කියන්නේ පිටත් වෙනවා කියන එක. guest කියලා කියන්නේ අමුත්තු අනිවාර්යයෙන්ම පිටත් වෙන්න ඕනේ ඒගොල්ලන්ගේ hotel room එකෙන් 11 වෙද්දී. ඉතින් මෙතන by පාවිච්චි කරන්නේ 11 වෙද්දී ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම යන්න ඕනේ කියන එක. Please send us the payment by tomorrow. අපිට හෙට වෙද්දී අපේ payments නැත්නම් ගෙවීම් කරලා ඉවර කරන්න. අපිට ඒවා එවන්න. Students must enroll by the end of June. ශිෂ්‍යයෝ අනිවාර්යයෙන්ම මේ පාඨමාලාව නැත්නම් මේ පාසල ලියාපදිංචි වෙන්න ඕනේ ජූනි මාසේ අග වෙනකොට. enroll කියලා කියන්නේ මොකක් හරි පාඨමාලාවකට හරි අලුත් ඉස්කෝලේකට හරි ලියාපදිංචි වෙනවට ඇතුළත් වෙනවට තමයි enroll කියලා කියන්නේ. ඉතින් guys තවත් වීඩියෝ එකකින් හම්බෙමු. subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න අතට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.